හරිලෝය. හිමෙල් වහන්සේ දවසේ කොට යහපත් පණිවිඩයක් ලබා දෙනවා. බයිබලයේ හැම කෙනෙකුම බයිබලය අරගෙන කියවන්න පුදුලිකව නික්මයාම 16 පරිච්ඡේදය 25 සිට 31 දක්වා. නික්මයාම 16 පරිච්ඡේදය 25 සිට 31 දක්වා ඔබ කියවන්න මේ මෙනෙහි කරන්නා වූ කාලය තුල. අද දේශනා මාතෘකාව සුද්ධ වූ සබත. සබත දවසේ අපි දෙවියන් වහන්සේ වචනේ මෙනෙහි කරන්න යන්නේ. ඔබ නිශ්චල වන්න, ඔබගේ හදවත සූදානම් කරගන්න. ඔබ දෙවියන් වහන්සේට කියන්න ස්වාමීනි අද දවස මගේ ජීවිතේට මේ වචනේ ආශිර්වාදයක් වෙන්න කියලා. ඒ වචනේ තුලින් මගේ මුළු ජීවිතයම සම්පූර්ණ මේ මාර්ග ගමන් කරන්න වඩුපකාර කරන්න කියලා යාඥා කරන්න. ආත්මය වහන්සේ ගණිතත් කාර්යක්‍රම තුලින් අද දවසේ වචනේ අසන්න අනුකරණ දෙන්න කියලා යාඥා කරන්න. බාහිර සිල් බාධාවල් ඔබේ සීමා ඉවත් කරන්න කියලා යාඥා කරන්න. දෙවි පියාණනි අද දවසේ වචනේ ප්‍රබාරය ස්වාමීනි. මම මේ ඔබ වහන්සේගේ දරුවන්ට කතා කරන්න යන්නේ. ඒ වචනේ ඔබේ කන්වර්ට් මෙහි මේ පෙළෙමින් වෙන අවශ්‍ය ස්වාමීනි. ඔබගේ නාස් පුඩුවල ස්වාමීනි සුවඳ හමන්නා වූ සුගන්ධ ද්‍රව්‍යයකට අවශ්‍ය ස්වාමීනි. ඔබගේ හදවතට මේ වචනය ජීවන උපතකට අවශ්‍ය ස්වාමීනි. ඒ විරුද්ධ ක්‍රියා කරන සාතන්ව ඔබේ පාදයෙන් ගන්න ස්වාමීනි. මෙතනට සබහව මාව ඔබ වහන්සේගේ ලේ බඳුර ආරක්ෂා කරගෙන මේ වචනේ සංග්‍රහය මුක්ති දෙන්නේ අපගේ ආත්මික ජීවිතය සඵල කරගන්න උපකාර කරගන්නවා. ඒ සදා ආත්මය වාසේ වැඩිහත් කාර්කම නිදහස් කරගන්නවා. අවසානයේ ශිරු බහුරේ මහිමේ ප්‍රසසම වහන්සේ කරගන්නවා. යේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. හල්ලෙලූයා. සුදු සබත අද දවසේ සමාජය තුළ බයිබල් විසරදයන් විශාල වාදයකට පැටලෙමින් සබත ගැන කතා කරනවා. සුදු සබත පවත්වන්න ඕනේ සෙනසුරාදා දවසේ කියලා බොහෝ අය කියනවා. සමහර අය කියනවා නෑ මේක ඉරිදා දවසේ පවත්වන්න අවශ්‍ය කියලා එහෙම කියනවා. තීන්දුව ඔබට බාරයි. මම කිසිම තීන්දුවක් දෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ ඔබට කතා කරાવી. ඔබේ හදවතේ එකක ඔබ කරන්නේ පිළිගන්න. මම බයිබලයේ පමණයි දේශනා කරන්නේ. මගේ මතයේදී දෙවියන් වහන්සේ අපට මොකද කියන්නේ කියන එක අපි පොඩ්ඩක් දැන හඳුනා ගන්න අවශ්‍යයි. ඒක ඔබේ මගේ පිටු ජීවිතයට විශාල ආශිර්වාද වෙන්න යනවා. මම ඔබට කිව්වා බයිබලයේ කියවීම නික්මයාම 16 පරිච්ඡේදයේ 25 සිට 31 දක්වා කියවන්න කියලා. දැන් ඔබ මම හිතනවා මේ මොහොත වෙනකොට ඒ කොටාසේ කියවල අවසానයි. අය බලමු මොකද කියන්නේ කියලා. මොසෙස් අපි දකිනවා මිශ්‍ර දේශයේ සිට තමන්ගේ සෙනගව කානාන් දේශයට දක්වගෙන යනවා. අර බැක්ලු දක්වගෙන යනවා වගේ සෙනගව දක්වගෙන යනවා. ඔය යන ගමනේ යම් සම්ස්ථානයක් ආවා. ඒ සම්ස්ථාන දෙක රතු පොද තරකේ පස්සේ මේ දෙවියන් වහන්සේ ක්‍රියා කරන මොහොත සමග සෙනග වෙන්නේ යම් යම් කරපිස. රතු පොද තරකේ පස්සේ මේ සෙනගට මිශ්‍ර දේශයේ ඉන්නකොට හොඳට කාලා පීලා සතුටේ ජීවත් වෙන්න අවශ්‍ය නැහැ. නමුත් මේ සෙනගට දැන් ආහාර සපයන්න අවශ්‍යයි. ඕන බග කරන්නේ රැකියාවක් කරන්නේ ඕන කිසිම ආදාය මාර්ගයක් නැහැ. දෙවියන් වහන්සේ දකිනවා තමන්ගේ සෙනග ජීවත් වෙන්න අවශ්‍යයි කියන එක. ඒස දෙවියන් වහන්සේ යම් සරසමක් යොදවනවා මේ මනුෂ්‍යව බෙදපඩක් ඉදිරියට ජීවත් කරවන පිණිස. ඔබගේ ජීවිතය ගත්තාම ඔබ රැකියාවක් කරනවා, ව්‍යාපාරයක් කරනවා, ඒ තුලින් ඔබගේ ආදාය මාර්ග ඔබට ලැබෙන්නේ. මේ සෙනග දැන් වන්දනා ගමනක් යනවා සෙනග හා සමානයි. දෙවියන් වහන්සේ සමග ගමනක් යනවා සෙනග හා සමානයි. ඒස මෙතන කිසිම කෙනෙක් රැකියාවක් කරේ නැහැ. කිසිම
ඔය දෙවියන් වහන්සේ සමග පියවර ඉදිරියට පාත කරනවා. ඒක අලංකාරයි. සමහර විට අපි ලෝකයේ දේවල් අතහැරලා දෙවියන් වහන්සේ සමග ගමන් කරනවා සමානයි. දැන් මගේ ජීවිතේ කරකම රැකියාව කරන්නේ නැහැ, ව්‍යාපාර කරන්නේ නැහැ, කිසිම ආදාය මාර්ගයක් නැහැ. මට මතක් වුණා මේ කතාව දේශනා කරනකොට. නමුත් අපි දැක්කා දෙවියන් වහන්සේගේ සෙනඟට නියමයක් කරනවා ඕට ආහාර දෙන්න. වටුව සමාන ඔබේ කතාව දන්නවා. අපි මෙතන ඉගෙන ගන්න දෙයක් තිබෙනවා අපේ ජීවිතේදී. අපි උන්වහන්සේ කැපකරලා පස්සේ, උන්වහන්සේ කැපුණාන් පස්සේ, උන්වහන්සේ අනිපාර ගමන් කර තීර කළාන් පස්සේ උන්වහන්සේ අපි බලාගන්නේ. ආමෙන්. හalleluya. රැකියාව කරේ නැහැ කියන, ව්‍යාපාර කරේ නැහැ කියන අපි කවදා බඩගින්න තියන්නේ නැහැ. දෙවියන් වහන්සේ ඔබ පෝෂණය කරනවා. ආමෙන්. හalleluya. මේ හොඳ අත්දැකීම. උදාහරණයක් දේශනා ආරම්භ දෙවියන් වහන්සේ කතා කරන අවස්ථාව. ඒ නිසා සමහර වෙලාවට අපිට බොහෝ දේවල් අදාළ සිද්ධ වෙනවා. ඉස්රායලයේ අපේ මතය ගියා. ඕගේ රැකිය මොකද? ඕගේ වහන් පාපයෙන් සමග ජීවත් වෙන්නේ. ඕන්ට කිසිම ව්‍යවස්ථාවක් තිබෙන්නේ නැහැ. නීතියක් තිබෙන්නේ නැහැ. පිළිවෙලක් තිබෙන්නේ නැහැ. හැමදාම වහන් වැඩ කරමින් මේසින මාතර සිටියා. දෙවියන් වහන්සේ මොසස් සඳහා කතා කරන විට ඔවුන් සියල්ල අතහැරලා දෙවියන් වහන්සේ පසුපස ආපු නිසා දෙවියන් වහන්සේ ඔවුන්ට ආහාර දුන්නා. අද දවසේ මේ ජීවිතයේ අපි දෙවියන් වහන්සේගේ හඬ අසලා දෙවියන් වහන්සේ අනුගමනය කරමින් දෙවියන් වහන්සේ සමග ජීවත් වෙනවා නම් එදා මිසරේ ගලවගත්තා වූ ජනතාවට ආශිර්වාද කළ දෙවියන් වහන්සේ ඔබට අනිවාර්යෙන් ආශිර්වාද කරන බව ඔබ මතක ගන්න. මේ කරේ දේශනා කරන්න ආව වෙන දේශනාවක්. බලමු මෙතන මොකක්ද කියන්නේ කියලා. අනෙක් වෑම 16 මොසෙස් අද ඒවා කාපල්ලා මක්නිසාද අද ස්වයං වහන්සේ පවත්වන සබතය අද ඒවා කෙතෙහි සම්පූර්ණ වේ. සදවසක් ඒව රැස් කරගන්නා ඒ සත්‍ය දවස සබතය ඒ දවසේ ඒ කිසිවක් නොතිබේයි කිවේය. දෙවියන් වහන්සේ ආශිර්වාද කරලා පස්සේ ඒක දෙවියන් වහන්සේ රැකියාව දුන්නාන් පස්සේ දෙවියන් වහන්සේ ආදාය මාර්ගය දුන්නාන් පස්සේ දෙවියන් වහන්සේ ජීවත් වෙන යක් ක්‍රමයක් ඔබට දුන්නාන් පස්සේ දවස් 6ක් ඔබ ඒ රැකියාව සමග ඒ ව්‍යාපාරය සමග ඒ දීස් සමග ගමන් කරන්න කියලා මේ ස්ථාන සඳහන් කරනවා. දෙවියන් වහන්සේ මේ සෙනඟට සැපෙව්වා. මන්න වැටලා තිබ්බා. ඔටුව වැටලා තිබ්බා. වටුව වැටලා තිබ්බා. දවස් 6ක් ඔබලා ගිහිල්ලා මේව අහුලකට කාපල්ලා හැමදේම කරපල්ලා කිව්වා. හැබැයි හත්වෙනි දවසේ මේ කිසි දෙයක් ඔබට ලැබෙන්නේ නැහැ කියලා මේ ස්ථානයේ දෙවියන් වහන්සේ සඳහන් කළා. ඒව සමහර සෙනඟ මොකද කරේ? හත්වෙනි දවසේ යනවා කෑම හොයාගෙන, වටුව හොයාගෙන, මන්න හොයාගෙන. ඒ එක්කෙනෙකුට කිසිම දෙයක් හම්බ වුණේ නැහැ. පොඩ්ඩක් කල්පනා කරලා බලන්න අපේ ජීවිතේ ගැන ඇවිල්ලා. දෙවියන් වහන්සේ නියමකට සබල් දවස අපි දෙවියන් වහන්සේ විශ්වාස කරනවා නම් අපි දෙවියන් වහන්සේ අදහනවා නම් අපි දෙවියන් වහන්සේ නමස්කාර කරනවා නම් අපට දුන්නු දවස් 6 තුළ අපි හැම දෙයක්ම කරගන්න අවශ්‍යයි. ඔබ කියාවි අපේ වැඩපොලේ මැඩම් නැත්නම් බොස් අපට කියනවා ඉරිදා වැඩ සබත් දවස වැඩ එන්න කියලා. නැත්නම් විදුහල්පතිතුමා කියනවා දරුවව එදාට එවන්න කියලා. අපි දෙවියන් වහන්සේගේ ව්‍යවස්ථා කඩ කරලා මන්න හොයාගෙන ගිය මනුස්සයට කිසිම මන්නාවක් හම්බුනේ නැහැ. ඔබ මේක මොකද ඉගෙන ගන්න? දෙවියන් වහන්සේ වචනේ කඩ කරලා ලෞකික දේවල් බලාගෙන ඔබ ගියොත් මොකද වෙන්නේ? ඔබට කිසිම දෙයක් ලැබෙන්නේ නැහැ. සමහර විට සංසාරන රුපියල් 1000 දෙකක් වෙනවා පුළුවන් ඇවිල්ලා. බඩු මණ්ඩක් ලැබෙන්න වෙන්න පුළුවන්. ඒ හැමදේම නිෂ්ඵලයි කියන ඔබ මතක තබා ගන්න අවශ්‍යයි. මම අහන්න කැමති ඔබගේ ඔබ අහන්නේ දෙවියන් වහන්සේගේ වචනේද ලෝකයේ මිනිස්සුගේ වචනේද? ඔබ අදහන්නේ දෙවියන් වහන්සේවද නැත්නම් ඔබගේ බොස්ද මැඩම්ද? ලොකු අභියෝගයක්. ඒ අභියෝගයට මම මොන දෙයක් මොකද කතා කරනවා? මා රාජ්‍ය සේවකයෙක්. ජනතා වත්ස සමාජ මණ්ඩලයේ ආරක්ෂක නිලධාරියෙක් වැඩ කරලා
අවුරුදු 15ක් පොහොනේ කාලේ මාස 3යි අමුදා පොහොනව දවස් 7ක පොහොනට යන්න උනා. ඉතින් පටන් රක්ෂාවෙන් අයින් වෙනකම් එක දවසක් මම සබත් දවසේ වැඩට ගියේ නැහැ. මම යාඥා කළා දෙවියන් වහන්සේ සමග. මගේ බොස් කිව්වා රෝස්ට් එක කඩද මම නිමාඩ ලැබෙන්නේ ඇවිල්ලා මගේ ඕප් එක මට ඉඳලා ලැබෙන්න සල්ස. හැබැයි සීකන අවුරුද්දක් එනකොට මට කියලා ඒගොල්ලෝ පොඩක් ඇවිල්ලා බලාගෙන යන්න කියලා. මම ගිහිල්ලා වැඩ කරලා අස්සම් කරලා මම යතුරු අරගෙන මම එනවා. ඒ වැඩ පොඩි ඉන්නේ හැටි. ඒ නිසා දෙවියන් වහන්සේ මට ආශිර්වාද කළා. ඒක මගේ සාක්ෂිය. අද අවසේ පූජකරෙක් විදිහට වේදනට එන්න මගේ ලෝකේ ජීවිතයේ මම දෙවියන් වහන්සේව හරියට දඬ දෙන නිසා තමයි මට මේ තැනට එන්න පුළුවන්කම ලැබුණේ. අද දවසේ දෙවියන් වහන්සේ දවස අතහැරලා මොකක් හරි දෙයක් කරන්න ඒක මොකුත් නැතිව මට බලන්න. අම්මගේ දාණය වෙන්න පුළුවන්, තාත්තගේ දාණය වෙන්න පුළුවන්, අයියාගේ මගුල වෙන්න පුළුවන්. නැත්නම් දුවගේ හරි පුතාගේ වැඩක් වෙන්න පුළුවන්. ඒ ඔක්කොම කිහිල්මන් කිසිම වැඩකට නැති දේවල්. මම ඔබට කන්න දෙන්නේ බොන්න දෙන්නේ අද දිනම ජීවත් කරන්න කවුද? දිව්‍යන් වහන්සේ. ආමේන්. හalleluya. අවුරුදු 40ක් ඊශ්වරයව ජීවත් කරේ කවුද? පාරාවද? ලෝකේ මිනිස්යන්ද? නැත්නම් දිව්‍යන් වහන්සේ. අපි දිව්‍යන් වහන්සේට කැපවුණු සෙනග. අපි දිව්‍යන් වහන්සේට බද්ධ වුණු සෙනග. අපි දෙවියන් වහන්සේව මහ පොළොවේ ගමන් කරන්න අවසරයක්. ලෝකේ මිනිස්සු බලන්න අර කඩවල ඇරලා. අර වාහන පාරේ දුවනවා. බිස්නස්, ප්‍රයිවට් බස්, සීනී බස් ඔක්කොම වැඩ කරනවා ඇවිල්ලා. දෙවියන් වහන්සේ රාජ්‍ය රටවල මිනිස්සු අඩිදුරහනේ ඇවිදින්න ඇවිල්ලා. විශ්වදේශේ ඒ වාහනයකට ලිෆ්ට් එක වැඩ කරන්නේ ඇවිල්ලා. අද ලෝකේ බලාපොරොත්තු අපි ඊශ්වර පැත්තකට පෝස්ට් එක වලට නැහැ. අපි ඊශ්වර පැත්තකට පෝස්ට් එකට වැඩක් නැහැ. ඊශ්වර දේශයකට මොකද කල්පනා කරලා නැහැ. තමගේ සකස් වීම හැම කෙනෙක් සීමාව කරලා කණ්ඩවල නිසා ඔය යන්නේ නැහැ. ඒක සීමාව ඉදිරියට. ඔෆිස් එක ලිමිට් එකම වැඩ කරන්නේ ඔෆිස් එක වහලා තියන්නේ නැහැ. ඕකේ සේවර සේවක වැඩ කරන්නේ රිමෝට් වරන් තියන්නේ නැහැ. අද ලෝකේ බලවත් ජාතිය. අද ලෝකේ බලවත් ජනතාව. අද දෙවියන් වහන්සේ ආශිර්වාද පුරව රට ඔබට මට පදිලා තියෙනවා. අද පාසල් සමගැස්සේ නොගිය මගේ පුතාට දුවට අසාද එන්න මම එකට යන්න ඕනේ. අද මට බොස් දෙන්නෙක් කිව්වා මොකද හෙට ඉස්කෝලේ පටන් ගන්නවා. අද කියලා පන්ති අස් කරන්න ඕනේ. ඉස්කෝලේ ඉන්න කිව්වා පන්ති අස් කරන්න ඕනේ. නැත්නම් ප්‍රශ්නයක්. අපි අදහන්නේ කාවද? ප්‍රින්සිපල්. ගුරුවරයා, මැඩම්, බොස් අපි දිව්‍යන් වහන්සේ පාදල ඉවරයි දෙන්නේ නැහැ. දිව්‍යන් වහන්සේ පැත්ත දානකොට ඉවරයි. ඊට පස්සේ මොකද වෙන්නේ? අපේ ප්‍රශ්නය තාපු යාඥා කරන උත්තර නැහැ. අපි ඊට පස්සේ දිව්‍යන් වහන්සේ දොස් කියනවා. "ඕ මම මෙච්චර දේවල් කරනවා මට උත්තර නැහැ. මට ප්‍රශ්න ගොඩයි කියලා කියනවා." තමක්කල වර්ධ තමන්ට සම්පූර්ණ අත්දැකීම. ඒ නිසා ප්‍රේමයේ දේවදත්තුන් අපි ඊළඟට යනකොට කවද සෙනගතේ සමහරෙක් සත්‍යයේ දවසේ දැස් කරගන්න පිටට කියන මොකද කිසිවක් නොලැබුණේ. දිව්‍යන් වහන්සේ දවස කඩ කරලා යන මනුෂ්‍යයන් මේ ලෝකේ කිසිම දෙයක් ලැබෙන්නේ නැති බව හොඳට මතක තබා ගන්න. 28 වෙනි පදේ. මොකද කියන්නේ? ශ්‍රාවකයන්සේ මොහොතට කතා කරන නුඹලා මාගේ ආඥාද ව්‍යවස්ථාව පවත්වන්න කොමුකඩ ගල් අකමැතිව සිටින මාද ප්‍රශ්නයක් අහන ඔබේ. බෞද්ධිස්ම ගත්ත ඔබ, ගැලේම ගත්ත ඔබ, සුද්ධ සහමය ගත්ත ඔබ වෙලේ යේසුස් වහන්සේ පමණ ජීවිතේ පූජා කළේ. ඔබට ගැලේම දෙන්න ජීවිතේ දෙන්න යේසුස් වහන්සේ පමණ ඔබ වෙලේ මැදිහත්ව දැක්ුවේ. මෙච්චර දෙයක් කරලා අද දෙවියන් වහන්සේ ඔබ අහන්නේ මොකද්ද? මගේ වචන ආරක්ෂා කරන්න ඔබ කොච්චර කල් බලන්නේ නැද්ද අහනවා. කොච්චර කල් බලන්නේ. සමහර වෙලට ආලේප ගත්තයි බවා. සේවයට හතරිවයි බවා. අද දවසේ දෙවියන් වහන්සේ වැඩේ කරන්නේ තමන්ගේ වැඩේ ඇවිල්ලා. මැරිච්චයි මැරිලා ඉවරයි. රෝහල් වලට ගියායි රෝහල් ඇතුළත ඉවරයි රෝගේ වෙන්නේ. ඊතර වෛද්‍යවරයා ඉන්නේ. මට පොත ඉතිරි කිව්වා මම අද රෙඩික් බලන්න නේද ඒක තමයි සමාඩ දෙයක් නෑ. එතකොට ප්‍රශ්නේ පොතේ තියෙන එක මොකද කරනවා ඊයේ දවසේ
ඊයේ දවසේ මගේ භාර්යාව හොඳට අමාරුයි. සිකුරා නිරහරු යාඥා කළා. යාඥාට දෙවියන්කට හොරේ අර කිසිම දෙයක් නැහැ කිව්වා. මම දැක්කෝ ඊයේ මට ක්ලිනික් යන්න ඕන කියලා. ඊයේ බයිබල් විදුහාට මම මෙතන පැය 4ක් උගන්වන දවසේ ඇවිල්ලා. මම දෙවියන්ට බාර කළා උදේ පාන්දර කියලා අය රෝහලේ දාලා මම ආවා දෙවියන් වහන්සේ වැඩේ කරන්න. ડોක්ටර්ලා පරීක්ෂා කරලා ඔක්කොම රිපෝට් මොකද කිව්වේ? එයාට කිසිම දෙයක් නැහැ යන්න ගෙදර කියලා. ඔය ඉතින් පිටිපස්ස කිසිම රෝගයක් නැහැ යන්න ගෙදර ඔයා බය වෙන්නේ. ඒ උත්තර ලැබෙන්නේ කොහොමද? මගේ පුරුෂයාගේ ඇගේ රෝගය සමග පොරගන්නේ නැහැ. මම දිව්‍යන් වහන්සේ කරනකොට දිව්‍යන් වහන්සේ මගේ භාග්‍යව ආශිර්වාද කරනවා. අපි දිව්‍යන් වහන්සේ කරනකොට දිව්‍යන් වහන්සේ අපේ දරුවන් ආශිර්වාද කරනවා. අපි දිව්‍යන් වහන්සේ පොත දෙන විට අපි නිවසේ පවුල කිරියේ පැනේ කිරෙන්නා වූ තත්ත්වයටපත් වෙනවා. එනම අද ඔබට කියන්නේ අපි ලෝකේ බොස්ලට ලෝකේ මැඩම්ලට මේව නමස්කාර කරන්නේ. ඔව් කියන්නේ අහලා ඔව් පස්සේ යනවනම් ඔව්ට නමස්කාර කරලා හා සමානයි. ඔව් ඔබගේ දෙවියන් වහන්සේට ඔව්ට දුන්නා සමානයි. මම නෙමෙයි බයිබලයේ කියන්නේ. ඒක බරපතල පාක්‍යයක්. බරපතල වරක. අද දවසේ වරද කීදෙනෙක් කරනවද එවිලා. මොහොත කල්පනා කරලා බලන්න. 29 පදේ. මම කියන්නේ බලාපල්ලා ස්වර්ණාස නුබලට සබතවල දුන්සේක දෙවියන් වහන්සේට සබතවල දුන්සේක එබැවින් උන්වහන්සේ සවෙනි දවසේදී දෙදවසක ආහාර නුබලට දෙනසේක. ඒ කියන්නේ සබතවල කිසි වැඩක් කරන්න එපා. සබත් දවසේ අවශ්‍ය කෑම බීම ආහාර පාන ඇදපන හැමදේම 6 වෙනි දවසේකොට දෙවියන් වහන්සේට දෙනවා කියලා මේ ස්ථාන පොරොන්දු වෙලා තිබෙනවා. ආමෙන්. දවස් 7 වැඩ කරලා ඕවර් ටයිම් ගන්න ඕනේ. දවස් 7 වැඩ කරලා බටහ ගන්න ඕනේ. දවස් 7 වැඩ කරලා ඩබල් ට්‍රිපල් ගන්න ඕනේ. ඒක දෙවියන් වහන්සේ කියන්නේ දවස් 6ක් වැඩ කරනකොට 7 වෙනි දවසේ ජීවිතේ අවශ්‍ය හැම දේම දීලා ඉවරයි. අපේ පවුල තුළ ඉවසලා අපි කන්නේ හොඳටම 7 වෙනි දවසේ. ආමෙන්. සාත් එදාට ස්පෙෂල් විදිහට. ඇයි? කොහොමද එදාට ස්පෙෂල් වෙන්නේ අපි කරන්නේ? අපි සබත් දවසේ දෙවියන් වහන්සේට කැප කරනවා. අද සබත් දවසේ යම් කෙනෙක් ගෙදර හාල් මිටක් නැත්තම් මස් ටික මාළු ටික ගන්න බැරි නම් ගෙදර ළමයිට කිරි ටික දෙන්න බැරි නම් කර හේතුවක් තියෙනවා. එදා හම්බ කරන්න යනවා. එදා යනවා හොයාගෙන මිල්ල සොයා. මිල්ල සොයන මිල්ල සොයාගෙන යනවා වෙන්න. ඒ මොකද වෙන්නේ? කවදාවත් හතර දවස සැපට කඩ දෙවියන් වහන්සේ ආශිර්වාද කරන්නේ. ආන්න බයි පින්නෝ. අපි හොඳටම කරා අපි හැමදාම කනවා තමයි. සබත් දවස විශේෂයෙන් කනවා වෙන්නේ. 6 දවස් වැඩ කරනවා. 6 දවස් මහන්සියට සේවය වෙන්නේ. 7 දවසේ දෙවියන් වහන්සේ සංඝ අපි කතා කරනවා. ඒ නිසා දෙවියන් වහන්සේ අපිට විශේෂ ආශිර්වාදයක් 7 දවසේ දෙනවා වෙන්නේ. කොහෙද තියෙන්නේ බයිබලයේ තියෙනවා. එබැවින් උන්වහන්සේ සමේ දවසේ දෙදවසක් ආහාර දුන්නා දෙනසේක එකිනෙක තම තමාගේ ස්ථානයේ නැවතී සිටින මිස සත්වෙනි දවසේ තමාගේ ඉඩමේ කිසිවෙක් නොවේවයි කීසේක. තමාගේ සීමා පිළිද කිසිවෙකට යන්නේ එපා කියලා දෙවියන් වහන්සේ ප්‍රකාශ කළා. අද ඔබට යනවන යන්න පුළුවන් අපේ සීමා පිළ දෙවියන් වහන්සේ ගෘහයට පමණයි. දෙවියන් වහන්සේ නමස්කාර කරන පමණයි. දෙවියන් වහන්සේ පූජා පවත්වන පමණයි ඔබට ගෙදරින් එළියට එන්න පුළුවන්. ඒ ඇරෙන්න කිසිම දෙයකට සබත් දවස ඔබට යන්න අයිතියක් නැති බව ඔබ මතක තබා ගන්න. ඊළඟට බලන විට දෙක්පෑ විශේෂ පරිච්ඡේදයේ 11 වෙනි පදය දෙක්පෑ විශේෂ පරිච්ඡේදයේ 11 වෙනි පදය මොකක්ද කියන්නේ? ඒ ස්වර්ගාන සබත් දවසට ආශිර්වාද කොට විසුද්ධ කරසේක. එමේ සබත් දවස ආශිර්වාද කර විසුද්ධ කරසේක. එහෙනම් සබත් දවස කියන්නේ සුද්ධ වූ විසුද්ධ වූ දවසක්. දෙවියන් වහන්සේ ආශිර්වාද කරන දවස, දෙවියන් වහන්සේ සුද්ධ කරන දවස, දෙවියන් වහන්සේ විසුද්ධ කරන දවස අපි දෙවියන් වහන්සේ සමග ගත කරන්න අවශ්‍යයි. මේකයි දෙවියන් වහන්සේ සහ ඔබගේ තිබෙන සම්බන්ධය. ලෝකේ නීතිය, ලෝකේ රීතිය, ලෝකයේ සමග ගමන් කරද්දී දෙවියන් වහන්සේගේ මිනිස්සු අද දවස් සමග දවස දෙවියන් වහන්සේ සමග ගමන් කරන්න අවශ්‍යයි. අද ඔබ ඉදිරියේ මේ අභියෝගය තිබෙනවා. ඔබ මේ දවසේ කරු කරාම, මේ දවස සුන්දර පැවැත්වුවාම, මේ දවස දෙවියන් වහන්සේ
දවස අතහැරලා ලෝකයේ සම ගියාම ලෝකයේ යන්නේ වරප්‍රසාද ලැබෙවි. නමුත් සියල්ල නිෂ්ඵලයි කියලා මතක ගන්න. එවිට ඔබ ලෝකේ දෙවියෝ කරගෙන ඔබට ගැලෙමු දුන්නා වූ ඔබට ජීවිතවල දෙවියන් වහන්සේට ඔබ පයින් ගැසුවා සමානයි. අපි යමු ක්‍රියා විශේෂ පරිච්ඡේදය 7 වෙනි පදයේ. අනුගිෂ්ඨ ක්‍රියා විශේෂ පරිච්ඡේදය 7 වෙනි පදයේ. අනුගිෂ්ඨ කොහොමද සබද පවත්වන්නේ? ලොකු ප්‍රශ්නයක්. ලොකු වාද විවාද අදත් පිළිවෙලා. මම ඒ වගේ කතා කරන්න යන්නේ නේද වෙච්චදී. යේසුස් වහන්සේ මඩුවේ නැගිටින් පස්සේ හැමදේම වෙනස් වෙන්න පටන් ගන්නවා. ක්‍රියා 27 මෙසේ සඳහන් කරනවා. සතියේ පළවෙනිදා අපි රොටි කරන්න රැස් වූ කල පාවුරු පසුද යන්න අදහස් කළ බැවින් මැදේ රැය දක්වා ඔවුන්ට අනුශාසනා කළහ. අපි දකින පාස්කුව යේසුස් වහන්සේ පවත්වන අවසානයේ අවසාන සබත් දවස යේසුස් වහන්සේ පාස්කුව පවත්වලා මොකද කියන්නේ? මේ සම දෙවෙනි රොටි රැගෙන මේ වගේ ශරීරය අනුභව කරන්න එක ප්‍රකාශ කරනවා. මේ සම දෙවියන් විදේශ රැගෙන මේ වගේ බුද්ධිය මේ පාණය කරන්න කියලා ඔබා ප්‍රකාශ කරනවා. උනාගේ මේ තමයි මා ආරම්භ කරන අලුත් විශ්ව කියලා ඉස්තර සඳහන් වෙනවා. මොකද අලුත් විශ්ව පරණ විශ්ව සමග යේසුස් වහන්සේගේ පාස්කු සංග්‍රහය සමග අලුත් විශ්ව ආරම්භ කරනවා. මේ කවුරුත් හිතන කරපු දෙයක් නෙමෙයි. කවුරු ප්ලෑන් කරලා කරපු දෙයක් නෙමෙයි. කවුරු හිතුවේ සතේ පළවෙනි දවසේ මේ දේ කරන්න ඕනේ කියලා. මේ යේසුස් වහන්සේ මරණය පරාජය කර නැගිට්ටේ සතියේ පළවෙනි දවසේ. දෙවියන් වහන්සේ අනුග්‍රහය යනදී සතියේ පළවෙනි දවසේ හැම කෙනෙක්ම එකතු වෙලා. මේ සමත් දවසක් නෙමෙයි. සතියේ පළවෙනි දවස හැමෝටම එකතු වෙලා රොටි අනුභව කරමින් විදේශ පාන කරමින් දෙවියන් වහන්සේට සම්බන්ධය ඔවුන් කර ගන්නවා. මේක යේසුස් වහන්සේ ආරම්භ කළ අලුත් දිවසමේ ක්‍රමවේදයේ එතනින් ආරම්භ වෙනවා. මේක අදහස් කරන්නේ දෙවියන් වහන්සේ ප්‍රකාශ කළ සබාවස් යටපත් වුණා කියලා නෙමෙයි. ඒ සබාවස් ඉස්මතු වෙලා තවත් ඉදිරියට එනවා. පරණ දිවසමේ ප්‍රයෝජන තිබෙන්නේ නැහැ. පරණ දිවසමේ බෞද්ධිස්මේ තිබෙන්නේ නැහැ. පරණ දිවසමේ ගැලෙන්න තිබෙන්නේ නැහැ. පරණ දිවසමේ සුභාරාජ්‍ය තිබෙන්නේ නැහැ. පරණ දිවසම තුළ යම් ව්‍යවස්ථාව ඉදිරියට ආපු මිනිස්සු යේසුස් වහන්සේ කරා අනුග්‍රහයේ කාල පරිච්ඡේද පාත කරනවා. අලුත් දිවසට පාත කරනවා. මේ අලුත් දිවස තුළ ව්‍යවස්ථාව යටපත් වෙන්නේ නැහැ. ව්‍යවස්ථාව තවත් ස්ථාවර වෙලා සත්‍යවත් වෙලා ඒ ව්‍යවස්ථාව ප්‍රේමයේ ව්‍යවස්ථාව බවට ඒ ව්‍යවස්ථාව අනුග්‍රහයේ ව්‍යවස්ථාව බවට ඒ ව්‍යවස්ථාව අපට පවත්වන්න පුළුවන් ආත්මික ව්‍යවස්ථාව බවට පරිවර්තනය වෙනවා. මෙන්න පාවුතුම ප්‍රබල සිරුදලාම සතියේ පළවෙනි දවසේ රැස්ව රොටි කාලා රොටි අනුභව කරලා විදේශ පාන කරලා අනුගිස්වේ ඒ නමස්කාරය ආරම්භ කරනවා. දෙවියන් වහන්සේ ලෝකේ මවලා පියවර උන්වහන්සේගේ පසුතලය නිර්මාණ කරනවා. මනුෂ්‍යයට සුදුසු ආකාරයෙන් ලෝකෙට ගැලපෙන ආකාරයට දෙවියන් වහන්සේට ඕන ආකාරයට උන්වහන්සේ ක්‍රමානුකූලව ලෝකේ ගොඩනගන එනවා අපිට මෙතන පේනවා. ඔබ එක කොරින්ති 16 පරිච්ඡේද දෙවෙනි පදය. එක කොරින්ති 16 පරිච්ඡේදය දෙවෙනි පදය. මොකද කියන්නේ? සෑම සතියකම පළවෙනිදා ඔබේ නිකිනිකා උපයාගත් පොදේ කොටසක් ඉදිරි කරගෙන සමාලංග වෙන් කර තබාගෙන ගනිවා. එවිට මා ආකල සම්මාදම කිරීමට අවශ්‍ය නැත. ඒ පාඩුණු ගැන කතා කරන පෞතමගේ හැම සතියකම පළවෙනි දවස ඔබගේ ආදාය මාර්ගයේ දෙවියන් වහන්සේට කොටස ඔබ එකතු කරලා තියාගන්න. මා ආවෙන් පස්සේ ඒ හැමදේම මට පූජා කරන්න කියලා. මේක සබත් දවසේ මේ පෞතම කියන්නේ සතියේ පළවෙනි දවස. එහෙනම් අපි දකිනවා යේසුස් වහන්සේගේ කුඩු පුත්‍රය සමග සතියේ පළවෙනි දවසට සංක්‍රමණය වෙනවා හැම ක්‍රියාදාමයක්ම. සබත් දවස තවද සෙනසුරාදා දෙවියන් වහන්සේ නියම කළා සබත් දවස
හත්වෙනි දවසේ සෙසුරාදා දෙවියන් වහන්සේලා නිවාඩු ගත්තා. හත්වෙනි දවසේ ලෝකේ හැමදේම මවලා. එසේ දෙවියන්ගේ යේසුස් වහන්සේ කරේ මාර්ගය පාරේ නැගිට්ටා සතියේ පළවෙනි දවසේ. උන්වහන්සේ විවේකයේ සිට උන්වහන්සේ ගැඹුරු සිට උන්වහන්සේ සතියේ පළවෙනි වැඩ ආරම්භ කළා. මරණය පරාජය කරලා අලු යුගයක් අලු කාල පරිච්ඡේදයක් අලු ජන සමාජයක් අලු සුභ ආරම්භය සඳහා යේසුස් වහන්සේ සතියේ පළවෙනි දවසේ වැඩ ආරම්භ කළේ. ඒක යේසුස් වහන්සේ ගෝල සතියේ පළවෙනි දවස් තමයි යාඥා කරලා නමස්කාර කරලා ප්‍රශංසා කරලා හැමදේම කරලා ඊට පස්සේ ඉතුරු දවස් 6ම සේවාව කරන්න ගත්තා. නැවත සෙනසුරාදා වැඩ ඇවිල්ලා සිකුරාදා වැඩ ඇවිල්ලා බ්‍රහස්පතින්දා වැඩ කරලා ඇවිල්ලා ඒ සතිය හැමදාම වැඩ කළා. සතියේ පළවෙනි දවසේ උන්වහන්සේ නමස්කාර කරලා කැවිලා ඔහුගේ පාඩුරුද පූජාවට හැමදේම පූජා කරනවා. ඔහුගේ සුදෝ සම්පෞතලා ඊළඟ සතියේ ඔහු මාත කරනවා ඇවිල්ලා. මේක මිනිස්සුන්ගේ වෙන කර වෙනස් කර දෙයක් නෙමෙයි. මේ දෙවියන් වහන්සේ අනුග්‍රහයෙන් යේසුස් වහන්සේ ඉබේම වෙනස් කරන ක්‍රියාවලියක් මේ ස්ථාන සඳහන් වෙනවා. අය බලමු මාගේ සුභාරංචිය දෙවෙනි පරිච්ඡේදයේ 27 පද. මාක් 2 පද. උන්වහන්සේ වඩ කතා කොට සබත පිටුලදී මිනිසා උදෙසාය මේ සබතවද පිටුලද ඔබ වෙනුවි. හොඳට ඔබ කතා ගන්න. මේ සබත දවස දෙවියන් වහන්සේ වෙන් කරලා දෙන්නේ ඔබ වෙනුවි. එහෙනම් ඔබට දෙවියන් වහන්සේ දුන්නා දවස දෙවියන් වහන්සේ ඔබ වෙනුවෙන් කළා දවස ඔබ දෙවියන් වහන්සේ සමග ගත කරනවාද නැත්නම් දවස අතරලා වෙනත් දේවල් වලට ඔබ ගමන් කරනවාද? සබත මිනිසා සබත උත්සාහනේ සබත මිනිසා උදෙසා එසා ඔබ වෙනුවෙන් මා වෙනුවෙන් දෙවියන් වහන්සේ නියම කළ දවස අපේ දෙවියන් වහන්සේ ගමන් කිරීම ඉතා වැදගත් කිරීමක් කරවා ගන්න. ඊළඟට යෝහන්ස් ඊළඟට ඒ මනුෂ්‍ය පුත්‍රයාට සබත් දිනට පව අධිපතියාණෝ වදාළසේක සබත් දවස් අධිපතිය යේසුස් වහන්සේ. ආමෙන්. සබත් දවස් අධිපතිය යේසුස් වහන්සේ. නා දවස අපි සබත් දවස කරගෙන මේස්ථා රැස්ුණාම මෙතන වැඩ වාසය කවුද? යේසුස් වහන්සේ. ඔබට ගැලෙන්න දුන්නා වූ ඔබට ජීවන දුන්නා වූ යේසුස් වහන්සේ දවසේ උන්වහන්සේ සබතේ පූජා පාත්‍රවල ඔබ වෙත මාබැද වැඩ වාසය කරනවා. යෝහන් විශේෂ පරිච්ඡේද 19 පදේ. යෝහන් විශේෂ පරිච්ඡේද 19 පදේ. පළවෙනිදා ਉਹ එදා සබත යුදවලට මේ ශ්‍රාවකයා දොරවල් වසාගෙන සිටින තැනට යේසුස් වහන්සේ වැඩම කළ ඔහු මෙලෙසින් ඔබට ශාන්ති වේවායි වදාළසේක. යේසුස් වහන්සේ ගෝලෙ මැදරාවේ සතියේ පළවෙනි දවසේ තමයි බයිබලෙ කොහෙවත් කියන වෙන දවසක යේසුස් වහන්සේ ආව කියලා ඇවිල්ලා සතියේ පළවෙනි දවසේ යේසුස් වහන්සේ ගෝලෙ මැදට ඇවිල්ලා ශාන්තිය වේවායි ප්‍රකාශ කළා. ආමේන්. අද සතියේ පළවෙනි දවසේ ඔබ දිවෙන් බාල් ගෘහයට ඇවිල්ලා උන්වහන්සේ සමග කාලය ගත කරනකොට යේසුස් වහන්සේ මැදට ඇවිල්ලා ඔබට ශාන්තිය වේවා කියලා. තවත් දවස් 7ක් දවස් 6ක් පාපොඩ ජීවත් වෙන්න උන්වහන්සේ ඔබට ආශිර්වාද කරනවා. ආමේන්. මේ ආශිර්වාද වැඩගත් ලෝකේ දේවල් වැඩගත් හොඳට කල්පනා කරලා බලන්න. හරියට තේරුම් ගන්න. හරියට ජීවත් වෙන්න. කාටවත් යටත් වෙන්න එපා. දෙවියන් වහන්සේ ඔබේ දෙවියන් වහන්සේ. උන්වහන්සේගේ සබත උන්වහන්සේගේ දවස ඔබ හරියාකාර ගත කරන විට මේ ජීවිතේ රෝග අඩුවෙන්න යනවා. ප්‍රශ්න අඩුවෙන්න යනවා. අවුරුදු අඩුවෙන්න යනවා. ඔබ දවසේ දවස දියුණුවට පත් වෙලා ආශිර්වාදවත් පරිස්සමකට පරිවර්තනය වෙනවා. ඒ දේ අත්පත් කරගන්න ඔබේ ජීවිතයේ පසර පුරාම සබත් දවස යහපත් පවත්වන්න. ඔබගේ නෑදෑකම වෙන්න පුළුවන්. ඔබගේ වෙනත් ගම වෙන්න පුළුවන්. ඒව වෙන දවස් වල ගන්න. ඒව දෙවියන් වහන්සේ දවස් 6ක් කියලා දෙනවා. උන්වහන්සේ දවස ඔබ කඩ කරන්න එපා. උන්වහන්සේගේ දවස ආරක්ෂා කළ මිනිස්සු උන්වහන්සේගේ දවස අනුගමනය කළ සෙනග අද මහ පොළොවේ ආශිර්වාද ලබනවා. උන්වහන්සේගේ දවස කඩ කර ජනතාව උන්වහන්සේගේ දවස ගණන් ගන්න දවස් සෙනග අද මහ පොළොවේ අර ඊශ්වරයේ වහළු හිටියා වගේ වහල් ජීවිත ගත කර ධනෙ තිබ්බද ඕක සතුටක් නැහැ. යාන වහන් තිබ්බද නිදේ වැඩිපඩ ඔය ජීවිත කිසි සතුටක් භාවයක් නැහැ. උදාහරණයක් සබතේ වැඩගත්කම
ඔබ දන්නවද දෙවියන් වහන්සේගේ වටිනාකම? ගියසදී මරණයක් වුණා. මරණය බොහොම දරන කවුරුත් නැහැ වෙන්න. ක්‍රිස්තියානි අවුරුදු 90 ජීවත් වෙලා මව්ගොඩ ගම පාද ආවේනය බොහෝදරය කරන්න. අවසානයේ මට ඒගොල්ලෝ කතා කරනවා කියලා අනේ අපි මොකද කරන්න අසරණයි කියලා. සභාව ගොඩක් නීති තිබෙනවා. සභාව ගොඩක් දේවල් වලට ඔක්කොම අපිට දාලා මම ගිහිල්ලා ඒ මරණය බොහෝදරය කරනවා. මරණය බොහෝදරය කළා පස්සේ ඒ සෙනගට මම ඒ අවස්ථාව සුභාරංච ප්‍රකාශ කළා. ඒ දවස් ඔබ ගෙදරට ආරාධනා තිබෙනවා. 7 වෙනි දවස සිහිවීම දේවකට මාත්‍ය කොට. ඒ සමග ඔයිලිමක් කළා ගේ බ්ලෙස් කරලා දෙන්න කියලා. බහුසය අම්මා ක්‍රිස්තියානි වුණාට දෝ බැලේ බහුත කෙනෙක් ඇවිල්ලා. මොකද මම ලෝක විනාශ සභාවේ ටැක්ස් එක දුන්නා එක් කියුවා. කියලා බලලා ගොඩක් ආස්කාම් තිබෙනවා. ගොඩක් දේ කරගන්න පුළුවන්. දේව දාසිකව හඳුනාගත්තා. ඒකට ප්‍රය හතර ඔගෙදට ආරාධනා කරලා දෙන්නවා. ඉතින් අද දවසේ දිව්‍යන් වහන්සේ ඔබව පාවිච්චි කරන්නේ අපි දිව්‍යන් වහන්සේ තුල හරියට ගමන් කොට පමණයි. අපි ලෝකේ මනුෂ්‍යයන් ලෝකයට අවශ්‍යයි. ලෝකේ මනුෂ්‍ය සමාජයට අපි සබඳ කඩ කරගෙන අපි සබඳට විරුද්ධ ක්‍රියා කරගෙන අපිට කවදා දිව්‍යන් වහන්සේ කරන්න බෑ. විශේෂයෙන් සබඳවස කඩ කරගෙන ඉන්නවනම් සභා කාර්ය සභාවේ අය වෙන්නේ. තීර්මාන ඉන්නේ කැවේ. ලේකම්ට ඔක්කොට කියන්නේ. ඒකට ඔක්කොට කියන්නේ සබත් දවස කඩ කරනවා ඒක ඉතල වැඩක් නැහැ. දිව්‍යන් වහන්සේ ආපු ලැබෙන්නේ නැහැ. ඒක උත්සාහ කරන්න සබත් දවස සුද්ධ මහත්කම. කීයක කියන්නේ ඔක්කොට එකක් සමාඩ වෙයි. තරහට කියන්නේ බයිබලෙන් කතා කරන්නේ. අපිට සබත් සුද්ධ පාත්‍ර කරන අපි සභාව වැඩ කරන්න අමාරුයි. අපි සබත් දවස සුද්ධ පාත්‍ර කරන අපේ සභාව ඩිලේ දාන්න අමාරුයි. අපි සබත් දවස සුද්ධ පාත්‍ර කරන අපිට ඩිස්ප්ලේ කරන්න අමාරුයි. දැන් කඩේට අයියද යන්නේ. අනිත් කඩේට වැඩ කරන්න දීලා. පුළුවන් කටි වැඩ කරන්න කියලා දෙවිද සභාවට සේවයට ආස කරනවා. මම යවුනේ අධ්‍යක්ෂක උපදේශයක් තිබුණේ ඒකම කියන්නේ. අපි සභාවේ ඉතිරි ප්‍රධාන ලේදරන. කට ඇදී බොරු කියන්නේ. කට ඇදී බොරු කියන්නේ. අතේ පැලවෙන අවුල බොරු කියන්නේ. සභාවෙන් ඇවිල්ලා කියනවා. දැන් සභාව උදා වාසනාවක්. ආමේන්. හලෙලූයා. අපි ඇස්වසගනිමු. අද දවසේ වචනය ගැන අපි මෙහෙය කරමු. දෙවියන් වහන්සේ වචන ඔබට දීලා අවසానයි. කල්පනා කරන්න අද දවසේ දෙවියන් වහන්සේ ඔබට දුන්න වචනේ මොකද්ද කියන එක. ඒ වචනේ මට වැදගත්ද? ඒ වචනේ දෙවියන් වහන්සේ මගේ හදවතේ කතා කළේ. මගේ වචන තුල ඉන්නවද? කල්පනා කරන්න. සබතම සුදු පාවතනවාද? සබත මම ගෞරව දවසක් කරගෙනවාද? මගේ ස්වාමී දෙවියන් වහන්සේ ලෝකයේද? යේසුස් කියනවා ස්වාමීන් දෙන්නෙකුට සේවය කරන්න බැහැ කියලා. ඒක ලෝකේ තෝරගන්න අවශ්‍යයි. නැත්නම් දිව්‍යන් වහන්සේ තෝරගන්න අවශ්‍යයි. ලෝකේ නීති ක්‍රියාවට ඔබගේ ආත්මයට ලෝකේ මනුෂ්‍ය කිසිම දෙයක් කරන්න බැරිව යේසුස් වහන්සේ පැහැදිලි කියනවා. ඔබේ රැකියාව නැති කරන්න පුළුවන්. ඔබේ වරප්‍රසන්න නැති කරන්න ඔබ දිව්‍යන් වහන්සේ ඔබ ජීවත් කරවන්නේ. ඔබට බෑ ඔබගේ ආත්මය විනාශ කරන්න. ඒසා දවසේ මම මොනවද ඇහුවේ? මට මොනවද දැනුනේ? මම මොනවද කරන්න ඕනේ? මම මොනවද නොකළේ? මම කියන්න ඕනේ අනිත්‍යයට මොකද්ද? මම කියන්න ඕනේ අනිත්‍යයට මොකද්ද? මට දවසක මගේ කනට ඇහෙනවා මේ අවුරුද්දේ පළවෙනි ඉඳලා දවස ජෝඩුවක් කතා කරනවා. වයිෆ් කියනවා අවුරුද්දේ පළවෙනි ඉඳලා අපි චර්ච් යන්න ඕනේ කියලා. හස්බන්ඩ් කියනවා නෑ අද පික්නික් දාලා තියෙනවා බබ ඒකට යන්න ඕනේ ඕගොල්ලෝ අර කියලා. වයිෆ් කියනවා එන ඔයා පික්නික් යන්න මම චර්ච් යන්න කියලා. ඊට පස්සේ හස්බන්ඩ් මොකද කියන්නේ හරි ඔයා චර්ච් කියලා පුරවන්න ඉතින් මම වෙලාවට පිටත්තට යනවා කියලා. අද මේ ජෝඩුවට දවල් 12 වෙනිකන් යන්න හම්බුනේ නෑ ඇවිල්ලා. මම කාට ඇහිච්චද? කවුද කියලා අහන්න එපා. දවල් 12 ගන්න අපිට වාහනේ දෙන්නේ නැති වෙලා ඇවිල්ලා. බුකර වාහනේ මේ දේව දරුවෝ ප්‍රබල සභාවවල දෙවියන් වහන්සේ සේවය කරන දරුවෝ අවුරුද්දේ පළවෙනි ඉඳලා මාත්‍ය කතාර පිටින් යන්න නොනෙක චර්ච් යන්න අතර ඔක්කොම හබා. පන්ති වෙනවා කිව්වා ස්වාමීනි මුන් බලන්න කරන දේ ඇවිල්ලා. ඔබ අහන්න අතර පිටින් ගියා කොහොමද ප්‍රමාද වෙලා
බලාපොරොත්තු සතර මුක්තිය හම්බුන්නේ නැහැ. දිවෙන් වාදාවස කණ කිවි දඩුවම අත්පත් කරලා ආවේ. ඉඳගෙන දරුවෝ දෙන්න දරුවෝ හිටුවා. දරුවෝ වරින් වර නෙඩ වෙනවා. වරින් නෙඩ වෙනවා. ඒ පාපේ වරද ලෝකේ සංසදා දිවෙන් වාස ද්‍රෝහේ වෙන මිනිස්සු කන්නා කරන්නේ. දිවෙන් වාස සමග ගමන් කරන ලෝකේ ද්‍රෝහණ කමන්නේ. දිවෙන් වාස සමග සමග අවුරුදු 40ක් ඊශ්වර සෙනඟ දිවෙන් වාස පසුබට ගමන් කරද්දී ඒ සෙනඟ දිවෙන් කන්න කොට අදින දුන්නා නම් ඒ දිවෙන් වාස පසුබ ගමන් කරන විට ඒ දිවෙන් සබලව සුද පාදරට උඩ වාස කරකවලා ගන්නවා. මෙච්ච කරකවලා ගත්තේ නැද්ද? එහෙනම් මගේ පාපේ මගේ වරදද අද ජීවිතේ හදාගන්න. අද ඔබ තීරණයක් ගන්න. ඔබ දන්න අඳුරන කිතුරු දරුවෝ ඇති. ඕට කියලා කියන්නේ සබත කඩ කරන්නේ පහ කියලා. සබත දැස්සෙන් යන්නේ කියලා ඕට ධෛර්යමත් කරන්න ඇවිල්ලා. ඒ විභාගයේ උපදවු පැහැදිලි කරේ ඔබගේ සේවයේ ඒ ඔබගේ වාක්‍යය අපි යාඥා කරනවා. මේ පෙරවාස්ත දවස වචනයට බාරස්වා. වචනේ ඇස හැමකෙම හදවතට සහනේ සමාධිනේ පීඨේ විධාන ස්වාමී. මේ බාර වචනේ විශ්වාස සහැල්ලු වචනයක්. මේ වියදා දරාගෙන යෑමේ ජය ග්‍රාණය සෑම දේව දරුව සෑම පෞරුෂ නිදහස් කරන ස්වාමී. මෙතන ප්‍රශ්න බෙදන්න උදාහරණයි. මේ බීජය විනාශන දෙපා ස්වාමී. හදවත කැපා කරගෙන මුළු ජීවිත කාලෙම සුද්ධ සම්පත භාව ජීවිතේ ඔබගේ ආත්මය අනුග්‍රහය සෑම දෙයක් නිදහස් කරගන්න. යේසුස් වහන්සේගේ නාමයෙන්